Dinuka with Electro. අයිබෝවන් ඔයාලා හැමෝටම ඉතින් යාළුවනේ ගිය වීඩියෝ එකකින් මම කිව්වා මේ වගේ ප්‍රොජෙක්ට් එකක් ගෙනවා කියලා. ඉතින් ඔන්න මම මේ ප්‍රොජෙක්ට් එක ඔයාලට ගෙනාවා. ඉතින් අපි යමු වීඩියෝ එකට කොහොමද මේක හදාගන්න කියලා. මේ තියෙන්නේ Raspberry Pi Pico කියන මොඩියුල් එක බෝඩ් එක. මේක අපිට අවශ්‍ය වෙනවා. ඊට පස්සේ 7219 LED matrix එකක් ඕන වෙනවා ඩිස්ප්ලේ එක. ඊට පස්සේ මේ වගේ අපිට jumper wire ඕන වෙනවා. දැන් මේ තියෙන්නේ ඒ pin Raspberry එකෙන් max 7219 යන pin ටික මේ තියෙන විදිහට බෝඩ් එකට ඔයගොල්ලෝ wire ටික jumper කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට මේ වගේ තව පැහැදිලි වෙන මම තව රූප සටහනක් දාලා තියෙනවා. මේ විදිහට ඔයගොල්ලෝ ටික සම්බන්ධ කරගන්න. මේකේ කෝඩින් ටික මම වෙනම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන්නේ. ඔයාලට පුළුවන් ඒක ඩවුන්ලෝඩ් කරගන්න. මේ තියෙන්නේ මම සම්බන්ධ කරගන්න විදිහ. මේ විදිහට ඔයගොල්ලෝ බලාගෙන ඔය ටික සම්බන්ධ කරගන්න. ඔන්න මම දැන් ඔක්කොම බෝඩ් එකට දැන් ඔය ටික සම්බන්ධ කරගෙන ඉවරයි. අපි දැන් බලමු මේකට කොහොමද ප්‍රෝග්‍රෑමින් කරන්න කියලා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ කෝඩින් එක. ඔයාලට පුළුවන් මේ කෝඩින් එකේ මේ මෙතන තියෙන පල්ලෙහා තියෙන කොළ පාට වෙලා තියෙන තැන ඔයාලට කැමති දෙයක් වල ටයිප් කරලා බෝඩ් එක සේව් කරලා රන් කරන්න. දැන් මේ විදියට save as කියලා pi බෝඩ් එකට ගිහලා main කියලා ඔයා ටයිප් කරන්න. ටයිප් කරලා save දෙන්න. ඊට පස්සේ ඒක බෝඩ් එක සේව් වෙනවා. නැවත වරක් max 7219 කියන කෝඩින් ටික save as ගිහිල්ලා Raspberry බෝඩ් එකට max 7219 කියලා ටයිප් කරලා save කරන්න. ඊට පස්සේ ඒකත් save වෙනවා. දැන් අපි මේක ස්ටොප් කරලා දෙකම මේ විදිහට ස්ටොප් කරලා ඊට පස්සේ ඔයාට කැමති නම් උඩින් මේක වැඩ කරනවද කියලා බලන්න රන් කරලා බලන්න. ඊට පස්සේ නැවත ඒ දෙකම ස්ටොප් කරලා ඔයා වෙනම පවර් දීලා බලන්න. එතකොට වැඩ කරනවා. අපිට වෙනම රන් කරන්න ඕනේ නැහැ. අනිවාර්යයෙන්ම මේ ප්‍රෝග්‍රෑමින් දෙකම ඩිලීට් කරලා ස්ටොප් කරන්න. ස්ටොප් කළා තමයි ඩිවයිස් එක ගලවන්න ඕනේ. බෝඩ් එක ගලවලා වෙනම ඔයා පවර් දීලා බලන්න. එතකොට මේක ඔටෝමැටිකලිම වැඩ කරනවා. මම දැන් USB cable එක PC එකෙන් ගලවලා power bank එකට set
කරගන්නවා. දැන් මෙහෙම කනෙක්ට් කරපුවාම අන්න ඩිස්ප්ලේ වෙනවා. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි මේ ප්‍රොජෙක්ට් එක මම හැදුවේ. ඔයාලට පුළුවන් මේ විදිහටම හදන්න. මොනවා හරි ගැටලු තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් යාළුවනේ මම හිතනවා මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මේ වගේ වීඩියෝක් නැවත මම අරන් එන්නම්. මාව subscribe කරන්න, bell icon ටික් කරලා තියාගන්න, like කරන්න, comment කරන්න. ඉතින් යාළුවනේ නැවත අපි මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. බොහොම ස්තුතියි මගේ වීඩියෝ බලන නරඹුවට. අනවත අපි හම්බෙමු.